ඔන්න පැන්න. ඔන්න මෙතනට ආවා. දැන් බලමු මොකද කරන්න හදන්නේ කියලා. මගෙත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. ගාෆීල්ඩ්. හරි, දැන් ඔයා නැව හොඳටම ඇති. ගාෆීල්ඩ්, ඇහෙන්නේ. ගාෆීල්ඩ්. මේවට ඔයා ගොඩක් ආසයිනේ. රසට ඇති. ඔව් මස්. ඇත්තම නියම කුකුල් මස් රස. මේ වගේ උදේට හොඳට කෑවට පස්සේ බඩ බහින්න ඇවිදින්න ඕන. නැත්තම් කොලෙස්ටරෝල් වැඩි වෙන්න පුළුවන් වක්කෝ. ගාෆීල්ඩ් අන්න කිරි වෑන් එක එනවා. අනේ මං දන්නවා මූ හැමදාම කිරි වෑන් එක එනවනේ. හැමදාම.